ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම දෙයක්. කිසස් ටවර් එකක්. මේ ටවර් එක නම් ඩමි එකක්. මම හදන විදිය ඔයාලට කියලා දෙනවා. මම ඉදිරිපත් කරලා තියෙන පළවෙනි දෙවෙනි කිසස් වීඩියෝ ලින්ක් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ කාඩ්බෝඩ් එකකින් මේ වගේ කෝන් එකක් හදා ගන්නවා. දැන් ටේප් එකක් අලව ගන්න. ඇතුළටත් ටේප් එකක් දාගන්න. මේ වගේ තමයි දැන් කෝන් එක පේන්නේ. දැන් මම අඟල් 12 ගානේ වටේටම ලකුණු කරනවා. දැන් මේ වගේ ඇලුම් වාසි ටිකකුත් තියාගන්න. දැන් වටේ වැඩි කොටස් ටික මේ විදිහට කපලා අයින් කරන්න. දැන් ඔයාලා මේ වගේ ඇලුම් වාසි ටික අනිත් පැත්තට නවා ගන්න. මම දැන් කරන්නේ ඇලුම් වාසි වල සීමාව අරගෙන රවුමක් කපා ගන්නවා. දැන් මේ වගේ කෝන් එක තියලා ඇලුම් වාසි වල සීමා මේ විදිහට ලකුණු කරගන්න. දැන් මේ වගේ බ්ලේඩ් තලයකින් ඒ ලක්ෂ අතර කපා ගන්න. දැන් ඔයාලට පුළුවන් කෝන් එක රවුමට සවි කරගන්න. දැන් මේ වගේ නවලා ටේප් වලින් අලව ගන්න. දැන් ඔයාලට පුළුවන් වැඩි කොටස් ටික කපලා අයින් කරගන්න. මේ තියෙන්නේ අපේ කෝන් එක. දැන් මම ෆොන්ඩන්ට් ටිකක් අරගෙන හොඳට නීට් කරනවා. දැන් ඕන නම් අයිසින් සීනි ඉහළ මේ විදිහට තුනී කරගන්න.
දැන් ෆොන්ඩන්ට් එක කෝන් එකට අලව ගන්න ඕන. ඔයාලට ඕන නම් කෝන් එකේ යන්තම් වතුර ගා ගන්න. මදි කොටස් වලට මේ වගේ ෆොන්ඩන්ට් කොටසක් අලව ගන්න. දැන් හොඳට මේ වගේ ෆොන්ඩන්ට් එක ස්මූත් කරගන්න. මේ තියෙන්නේ අපේ ඩමි එක. මම දැන් මේ වගේ වයිට් චොක්ලට් ටිකක් හොඳට දිය කරගත්තා. ඔයාලා ඩබල් බොයිල් කරලා එහෙම නැත්නම් මයික්‍රෝවේව් දාලා දිය කරගන්න. මේකට චොක්ලට් ගන්නකොට අපි සාමාන්‍යයෙන් කන දිය කරන්න පුළුවන් චොක්ලට් එකක් ගන්න. මේ තියෙන මගේ කිසස් ටික. දැන් මම මුලින්ම යට රවුම තමයි හදාගන්නේ. මුලින්ම මම කරන්නේ මේ වගේ එක එක කිසස් අරගෙන චොක්ලට් වල තවරලා මේ විදිහට අලව ගන්නවා. හරිම ලේසි නේද? උඩට යද්දි මිනි කිසස් ටිකකින් සම්පූර්ණ කරගන්න. හිස්තැන් තියෙන තැන් වලටත් මම මිනි කිසස් ටිකක් අලව ගන්නවා. දැන් මේ වගේ එඩිබල් ස්ප්‍රින්කල්ස් ටිකක් ස්ටෑන්ඩ් එක උඩට දාගන්න. බලන්න අපේ කිසස් ටව එක ලස්සනයි නේද? ඔයාලටත් මේ කිසස් ටව එක ඔයාලගේ සාදවලට විශේෂ අවස්ථාවලට හදන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.